අපේ අමාත්‍යංශයේ ඔක්සිජන් එකකින් දැම්ම ෆෙදරෝ සීට් එකක් වෙන්දේසි. පස්සේ මට හිතුණ කවදා හරි මට ඊට්ටක් ගන්න අදහසෙන් මම සීට් එක ගන්න හදලා දැන් අදරත් ගෙදර තියෙනවා. ඒ සීට් එක මම තියන්නේ ඉතින් ගෙදර. නමුත් ඒ හිනේ මට සබෑ කළ දුන්න අපේ මගේ අස්ති රාජෝ දෙන්න. අපිටම කිව්වොත් අපිටත් ගමේ තිබ්බ කාලයක් අපි තමයි ගහේ ඉන්න නරකම කට්ටිය කියන්නේ. ඒ කියන්නේ නරකම පිරිස නරකම යාළු ආශ්‍රය කරන එහෙම සමාජයක් තිබ්බා කියලා තමයි ඕන කෙනෙක් හිතාගෙන ඉන්නේ. දෙමව්පියෝ අපිට නොකියන බලාපොරොත්තුවක් තියාගෙන ඉන්නවා හිතයට. මේව දෙයක් කරයි දවසක මෙහෙම වෙයි කියලා. ආයිබෝන් වාසනාවන් හැමෝටම. අද නිලමේ ඇවිල්ලා ඉන්නේ පිළිම තලාවට. මීට අවුරුදු 15කට විතර කලින් अपच्ची के पोटी हीनवा मम कवधारी अवस्थक गाने मिट्सुबिशी पेजर एम हितर मीटर पहालगर कली या वाहने सीट टग्गन या पेजर सीट टग्गन कवधारी मगे हीने मेक एक इष्टक मत मे सीट मत दूर अवसाने ये अपच्ची के अहिंसक हीने ये बलापुर हस्ति राजे यागे पुताल दिन्न इष्टक मेकिंग अभी जीवित मनोद गाते ठीक है ना अभी खता करूँ नीलम यूट्यूब चैनल का सब्सक्राइब कर लेना सब्सक्राइब करने के लिए मत करना हम देख रहे खाले अभी बालू मेन में खतांदरिंग मेन में हीने इष्ट वेच खतांदरिंग अपे जीवित मनोद अद नीलमे लैसते सुंदर कथा भागटे अद माते की इन अपे कथा कथा नायक सुसित असंक महात्म्य इवागेम ओगे पियतुमन रंजित गामिनी रणसिंह महात्म्य सुंदर कथाभाग्य मुखद पिटिपस वाहन त्यागन वाहन कथाकंडला मेहम पटंगना सामान्य अभी आलतेन वातल पुतालट त्यागी देना उपांदी नमु कुते मिन्न मेवगे दरा कियल मिन्न वगे त्यागदुन कियल अहन कथंदर अडुई नमु अभी देख फेसबुक मिन्न मेवगे कथंदर अख्यन वा एक हिंदे मुखद गंड पुलवा कथाकर असंख महात्म्यतट तुषित अभी देखे ठात उपांदीट जिपे कर जिपे करोया कैनकोटे बुला साली तीन वाला मनोद कर बेरी हे मद हितुने अवसर कर වෙනසක්ුණා කාලේ වෙනසක්ුණා මෙතන කියන්නේ අද මං කතා කරන්න දැන මගේ සහෝදරයා නෑ එයාත් මේකට ලොකුම හයියක් වුණ කෙනෙක් තමයි මේදී ඉතින් එයා අද මා අපිත් එක්ක නෑ කියන්නේ මේ එයා මේ නැවක ඉන්නේ තව මාස දෙකක් තුනක් තියෙනවා එයා එන්න එයා එන දවසට තමයි ඉතින් ගොඩක්ම සතුට වෙන්නේ මටයි අප්පච්චිටයි අපි මෙහෙම දෙයක් කරා කියලා හිතෙනවා ඉතින් ඒක ලොකු දෙයක් දැන් මං එහෙම කතා කරමු මං ගෙලි අප්පච්චි දිහාට හැරෙන්නම් अपच्ची दैंग पुता मेहम दया कर्ण कोट सामान्य उबतुमाट लोकु सतुरा खिते कर्ण वाहन मगे कोल्ला मट गेना देन वा हिते दिन देवल की अन्न पुलवा दें अत्र मंग साधिकारी करा पुरन अरु जमा इतना समझे असुए साधिकारी लिखिए एक गीला जिन सायन अभी पुरना रोजगोत तो गुल दन दन में ऐसे समय रोज तुम्हारा मुझको तो मैं त्रस्तवादी काल बला रेमिती बकाले अभी सायन है दुख कम कम तो बिंदला इतना समय से आसू हाय था मंग फेला देने थे ताम स्थान मारो आवे इस बात से स्थान मारो इला सब तली पादरां सौ के तिबार में तुए और दाहना में एक पड़ करा दाहना में एक पड़ कर ला दाहना में कि पश्चिम पलात कुछ कर अमात्यं से रहा अभी ला अमात्यं से आप ये लावे मत लेबुने मेवा के पेजरो एक पेजरो एक इत पास अलुत्न नवीन नमूत मे पेजरो मिक्स विद जे फोर्ट जीवते गाय मेकाय अत्र अभी लंकावट मुद गेलपेन वाहन मुद साम अभी दुपत् मन स्वीकृत अरगन नड़कूल वाहन तंगद के जी चर गेल वाहन अत्र अभी कपे ओन तेनक अंड ओन कड़ पावचर पावित गुलवा गंट अदाहिपुने मम पेजर गण कसे अपे अमात्यांशे
ऑक्सीजन एंजिन दम्मा पेजरो सीट एक बेंदेसी पेजरो ड्राइविंग ड्राइविंग सीट एक पसे मटे इतना कवजा हरी मटे जीप डक गन्ना दासे मन सीट का रंग हदला तें हदरत के दर तीन हो ये सीट का मन क्या निटा किधर सीट के दिया के निटा किधर ताम तीन हो पेजरो सीट का नमक माँ पुताटे मैं संबंध में क्या लगते पुना पुताटे दिन ना डुबा मन कावड़ारी कांडों ना पेजरो का तम मटे गांडा हो सकेगा नमक ते हीने मटे सराय कल तुम आपे मगे अस्थिर राज्य दिन ना ऐम की वो मानी वर्ड किला मटे ही तेरो अतर मनी वर्ड अतर में मंगे का खाली में क्यों में मेक में संवेदी मोहतक सामान्य थात्तला सामान्य किया खुल्लो देने किन्नो क्या ने आडंबर वेन्नो होने मुकद थात्तला के नाम रंधन ने पुलवां वैदकरण ने पुलवां खुल्लो उन्नत तमाई किया खुल्लो देने किन्नो क्या ने मटक किसी में देकर बायें ना किया लोगों ने किया इतने ऐसे में बल्लपुआ हम अद मेक अपि हेमोटम पानी विडिया ओब तुम्हा आडंबर वेनवा ये आडंबर का हम अपि हेमोटम लोगों पानी विडिया मुकद थावत के ने मेक दाखिन कोट मगे हीने तमय मगे पुताल दिन है बैग लते नब तुम्हा देख सहन विश्वास किया पुल अपि मे खातांदर किया मे खाटवत प्रसिद्धिया करन दिन नवत प्रसिद्धिया गन्नवत सह मे संबंध पंपोरी गन्नवत वाहन गण किया नवत ने वे फेसबुक पोस्ट गण किया नवत ने वे ए पोस्ट टेकिंग अपि देख बुदे ලොකු කතන්දරයක් තිබන්නේ ඒකයි ඒක කතා කරේ මේ පණිවිඩය දෙන්න සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් හිතට දැනෙන්න නම් ඒකේ ලොකු කතන්දරයක් තියෙනවා එතකොට අප්පච්චි දැන් පෙජොර එකක් ගන්නවා මං කවදා හරි කියලා සීට් එකක් ගන්නවා කොච්චර කාලයකට කලින්ද මම මතකයේ හැටියට අවුරුදු 15කට එහා පැත්තේ 15කට එහා 15කට එහා පැත්තේ මම ඕක අදහස තියාගෙන මේගොල්ලන්ට මං ඒක කිව්වේ නෑ නමුත් මම හිතින් හිතුවා अनिवार्य मंग मेक गेदर गिहिंतिया लमाई कवदार लुकपुन काले किया बुलवा मगे दिब अदा चमत् मेकमाटे मंग मुंत वेडिजून कल सीट गंती मंग पसे मेत काल पड़ी पुता लुक पुतारे मंग क्यू आई मगे आदा मंग विश्राम की लाइन दे विश्राम की जी या अतर मंग इतकोट आलू कैबे बड़े ये कैबे का खाली मंग तीस देख थी तीस समय दहाय तो मैं बेटा कर जीप पे गए मामा बुताला तो मंग क्यों मत मेवा गंडो ने मर वाहन गंडो ने फेजर करता मैं गंडो ने बेने अभी मुदाल नया नहीं कबार गंड थी थिंक ये लबन इतकोट मे दिन ना लैस आई थिंक ये मुदाल संपादन कर लाई थिंक अपा चीट मैं तैग कसे अरे अपा चीज बड़ा पोत इष्ट करा एक संबंधित सहन आडंबर वेना सहन आडंबर वेना अप्पा जी के नेक अप्पा जी के नेक देंगे आसंका ये और तो पहलगढ़ वितर का लिंग मामा कावड़ा हरे किधर टके ना वो मिया के वाहन एक तमाय गेन ने किया ला ये महितला ये वाहने सीट का अरंगा विल्ला एक किधर तिया का ना वसाने वाला तमाय ये सीने सब ऐकरने देंगे ये කොල්ලෝ කෙල්ලෝ මෙහෙමයි උන් මෙහෙම යනවා හරිද උන් උන් නන්නත්තරයි තේරන භාෂාවෙන් කිව්වොත් දෝෂාරෝපණ ඇඟිලි එල්ල වෙනවා මාරු විතර මේ තරුණ තරුණෝ තමයි වැරදි කරන්නේ කියලා එතකොට එහෙම බලපුවාම මේ කරපු දේ දැන් මේක මේ මේ සුන්දර ගමනක් නෙවෙයි සල්ලි තියනකොට කරපු වැඩක් නෙවෙයිනේ අමාරුවෙන් දුක් මහන්සිලා කරපු වැඩක් අනේ අර ඒ අයටත් දැනෙන විදිහට ඔයාට දෙන්න තියෙන්නේ මොකද්ද අපිටත් ඒ කියන්නේ ඇත්තටම කිව්වොත් අපිටත් ගමේ තිබ්බ කාලයක් අපි තමයි ගමේ ඉන්න නරගම කට්ටිය කියන්නේ ඒ කියන්නේ නරගම පිරිස නරගම යාළු ආශ්‍රය කරන එහෙම සමාජයක් තිබ්බා කියලා තමයි ඕන කෙනෙක් හිතාගෙන ඉන්නේ ඉතින් අපි තරුණ ඒ කියන්නේ අපි ළමා කාලේ ගෙවිලා ඉතින් සාමාන්‍ය කාලෙට එද්දි අපි යාළු කොල්ල නංගලලා අපි ඉතින් හැමෝම ආශ්‍රය කරා මාත් හැම සමාජයකම ඉඳලා තියෙනවා මට ඉතින් මම මල්ලී වායි ගත්තොත් मल्ली माई सहन खता है ना मोनहारे देख कर दी अय्या अभी मेहमद देख कर मुझे ना एहमी थिंक याड़ यागित लोग हई अक्ति है ना मट मारते याड एह माई अभी दिन नड़े दिन नए सहोदर का मत ये ना ओहमी थिंक मनाढ़ारी इसलाम क्या ने मल्ली माई से लावा आने के गत्ते बाइक के का मल्ली मट क्या ने मल्ली खा रहे गत्ता एक या तियांग या एक विकुणन ने गेला सहन क्या ने उर्दू पहाक की तरह आसाइन तियांग ड्रस्से आए हमें दिराटी ट्रिपे आए बैक क्या
ඒ දෙකත් ඉතින් ඒ දෙකම එතකොට සෑහෙන කාලයක් අපි ගාව තිබ්බා ඊට පස්සේ ඒ අතරේ ඉතින් අප්පච්චි අර කතාවත් කියලා තිබ්බා සීට් එක කතාව ඒ ඊට පස්සේ ඉතින් අපිට හිතුණා අපේ දේ දැන් අපි කරන්න ඕන දේවල් කරානේ දැන් එතකොට මුල් කාලේ එහෙම අමාරුවෙන් තමයි ඒ කියන්නේ තිබිලා නෙවෙයි හැම වෙලේම කොහොම හරි කරනවා කියලා හිතලා කට්ට කාලා ඔව් මං මේදි රස 10ක් විතර කරලා දිනවා ඒ කියන්නේ දුක් විඳිනව රස කරලා දිනවා අමාරුවෙන් තමයි ඉතින් ඇදගෙන ගියේ මල්ලි ඔය අම්මුනේ කර එයා ඒක ඉතින් එයායි ගමන ගියා එයා වෙනම තනියම ඉතින් යන්න එන්න යන්න විදියක් නැති වෙනවා එයා එහෙම තනියම හිර වෙනවා ඒත් කියනවා එයා මට කෝල් එකක් දෙන වෙලාවක උනත් අයියා මෙහෙම කරනවා මේක වෙන්න ඕනේ මෙහෙමයි කියලා එහෙම කතා කරනවා එයාත් ඉතින් ලොකු හයියක් වෙනවා ඊට පස්සේ ඉතින් අපි කොහොම හරි අන්තිමේට දෙන්න එකතු වෙලා ගත්ත තීරණයක ප්‍රතිඵලයක් තමයි මේ තියෙන්නේ පිටිපස්සේ අපි අර අර කියපු කොට්ටාසර අපි තරුණ තරුණයන්ට ඔයාගෙන් මගේ ජීවිතෙන් මෙන්න මේක ගණින් කියලා දෙයක් දෙන්න තියෙනවා මම කියන්නේ ඇත්තටම අද කාලේ යන විදිහට මේ තියෙන ජීවන රටාව අනුව දෙමව්පියෝ සෑහෙන්න දුක් විඳිනවා ළමෙක්ගේ කියන්නේ ළමෙක්ගේ හිණයක් දකින්න දෙමව්පියෝ මහන්සි වෙනවා සෑහෙන්න ඒ කියන්නේ කන්න මොන්න දීලා ළමෙක් ලොකු මහත් කරලා අනිවාර්යෙන් අපිට කිව්වේ නැති වුණාට හිතේ යට තියෙනවා මේ මගේ කොල්ලා හරි ඒ කියන්නේ මගේ කෙල්ලා හරි කවදා හරි දවසක මට මේ අපිට ඒ කියන්නේ දෙමව්පියෝ අපිට නොකියන බලාපොරොත්තුවක් තියාගෙන ඉන්නවා හිතේ යට මෙහෙම දෙයක් කරයි දවසක මෙහෙම වෙයි කියලා මේක බලන හැම කෙනෙක්ම මොනා හරි අපිට නොකියන දෙයක් දෙමව්පියෝ හිතේ තියාගෙන ඉන්න දෙයක් මොනා හරි දෙයක් ඉෂ්ට කරලා දීලා දෙමව්පියෙක්ගේ ඒ තියෙන සතුට බලන්න ඒක තමයි ජීවිතේට කවදා හරි දවසක අපිට වරදින්නෙත් නැහැ එතකොට අනිවාර්යෙන් ඒ හීනේ කවදා හරි හැබෑ වෙනවා එතකොට මම නම් කියන්නේ ඒකයි ඉතින් ඒක තමයි කියන්න තියෙන්නේ ඇත්තටම මෙතනින් එහාට දැන් අපි හැමදාම විශේෂ දේවල් අපි කණ්ඩායම එකතු වෙලා වලට අරන් ඉන්නේ එතකොට මට දැන් මෙහෙම දෙයක් හිතෙනවා සංකයි දැන් මෙතනින් එහාට මේ වීඩියෝ එක බලන යම්කිසි පිරිසක්ගේ හිතේ ගොඩක් දේවල් ඇදෙන්න පුළුවන් ඉතින් එහෙම වෙලා එහෙම සමාජයක් හැදෙනවා නම් මේ අපි එකතු වෙච්ච එකෙන් අපේ මේ සුහද සුන්දර සාකච්ඡාවෙන් ලොකු දෙයක් සමාජයට වෙයි කියලා බලාපොරොත්තු වෙනවා සාමාන්‍යයෙන් සමහර කෙනෙකුට මේක සාමාන්‍ය වීඩියෝ එකක් විතරක් වෙන්න පුළුවන් නමුත් මෙතන ගන්න දෙයක් තියෙනවා අවුරුදු 15කට වැඩි ගාණක් Taman ආස කරන වාහනේ සීට් එක අරන් ඇවිල්ලා ඔප්ෂන් එකකින් සීට් එක අරගෙන කවදා හරි මම මේ වගේ එකක් ගන්නවා ඒක හින්දා මට මේ සීට් එක ප්‍රයෝජනවත් වෙයි කියලා තාත්තා එහෙම හීනයක් හිතේ තියාගෙන ඉන්නකොට කොල්ලෝ දෙන්න අමාරුවෙන් මහන්සියලා මහන්සියලා කට්ට කාලා Taman ජීවිතේ ගොඩ අරගෙන තාත්තගේ හීනේ හැබය කරලා දෙනවා ඉස්සෙල්ලා එතකොට එහෙම බලපුවාම බලන් ඉන්න තරුණ ඔබටත් අන්න ඒ වගේ දෙයක් හිතෙන්න ඕනේ කියන චේතනාවෙන් තමයි මේක කරන්නේ අප්පච්චි පුතා වගේම පුතාලා දෙන්නා වගේම ඔව් අස්ති රාජ වගේ කොල්ලෝ දෙන්නෙක් ඉන්නවා ඔව් කොල්ලෝ දෙන්නා වගේම තවත් කොල්ලෝ කෙල්ලෝ පිරිසක් මේක බලාගෙන අනගින් ඔබ තුමාට කියන්න මොනවද තියෙන්නේ අප්පච්චි මම කියන්නේ සාමාන්‍යයෙන් කොයි දෙමව්පියන්ගේ තියෙන බලාපොරොත්තුව එකම බලාපොරොත්තුව තමන්ගේ දරුබරපුර යහමකට ගැනීම උගන් අධ්‍යාපනය ලබා දී එනේ රැකී රක්ෂා හොයල බලලා ඊට පස්සේ ඒ කරන රැකියාවෙන් හෝ රැකියාව නොමැති වුණත් තමන්ට බලාපොරොත්තුවක් නැහැ ළමයි ටික ඉස්සරහට ගියා ළමයි ටික ඉස්සරහට තල්ලු කරගෙන ගෙනියන්න කොහොම හරි එතකොට අපි ඒ අපි කියන ඕදාන්න ඇත්තට මේ දරුවෝ පිළිපදින්න ඕන පිළිපැද්දොත් තමයි අපි ඔය යන ටාකට් එකට යන්න පුළුවන් එහෙම නැතිනම් මං හිතන්නේ දැන් අප්පච්චි දේවපියෝ අප්පච්චි ඒ වගේම අපි බිරිඳත් මතක් කළ යුතුයි මොකද හේතුව ඒ දෙන්නගෙම ඕදාන්න අවශ්‍යයි දරුවන් එහෙම නැතිනම් කවදාකවත් මේ ඒ ඉදිරි ගමන සාර්ථක වෙන්නේ නැහැ මොකද දැන් ගොඩක් අද සමාජයේ විසමයි හොඳ යාළුවෝත් ඉන්නවා නරක යාළුවෝත් ඉන්නවා සමහර විට යාළුවන් අතරෙත් ඉන්නවා හොඳ ඒ කියන්නේ නියම උපදෙස් දෙලා නියම තැනට ඒ දරුවා කරන්නේ ඉන්නේ යාළුවෝ කොට කරන්නේ එතකොට තවත් කෙනෙකුට ආදර්ශයක් වතෙන් ජීවත් වෙන්න මං හිතන්නේ මේ ළමයින්ට හැකියාව තිබෙනවා මං හිතන්නේ ඉදිරි අපි මේ ප්‍රෝග්‍රෑම් මේ කරන වෙලාවත් මං ඉදිරි අපි ළමයින්ටත් මං කියන්නේ ඒ බලයින් අපේ දූදරුවන්ට කියන්නේ ඒ ඕදන් පළවෙනිෙන් පිළිපැදලා මේ වගේ ගමනක් යන්න ගමන වරදින්නේ නැහැ මම මේක කතාවක ඔබතුමයි කතාවට එකතු කරන්නම් ඔව් අසංගයියා මේ මේක බොහෝ තරුණයන්ගෙන් මම දැනුවත් කියන කතාවක් සහ බොහෝ තරුණයන්ගෙන් මට ඇහිච්ච කතාවක් මේක මම අත්දැකීමිනුත් කියන කතාවක් අම්මා යන්න එපා කිව්වොත් යන්න හොඳ නැහැ තාත්තා කරන්න එපා කිව්වොත් කරන්න හොඳ නැහැ වරදින එක වරදිනවා
මට වෙලා තියෙනවා මං අධ්‍යක්ෂකින් කියන්නේ අනේ ආරෙන් ඇත්තම කතාව මේ ගමනේ යන්න එපා කිව්වොත් ඒක මොකක් හරි ප්‍රශ්නයක් ඇති වෙනවා මොකක් හරි දෙයක් අම්මට දැනෙන හින්දා තමයි කියන්නේ යන්න එපා තාත්තට අපච්චිට දැනෙන හින්දා තමයි ඔබ මේක කරන්න එපා කියන්නේ එහෙන් බලපුවාම ඒ ඕදන අපිට ගොඩක් වටිනවා ඉතින් මේ හවස්යාමේ මේ කතා කරපු සුන්දර වචන ටික නිලමේ ඇත්තරම හරිම ආඩම්බරෙන් කියන්නේ ඇත්තරම හිතට මේ මාර සැහැල්ලුවක් දැනුණා මොකද අපිත් මේ වගේ හීන ගොඩක් තියන් ඉන්න පුතු ඒ වගේම මේ වගේ හීන ගොඩක් ඉන්න හීන ගොඩක් තියන් ඉන්න පුතු ගොඩක් මේක බලනවත් ඇති අවසන් වශයෙන් අසංක අයියා තාත්තා කිව්වා අපච්චි කිව්වා හස්ති රාජයෙක් වගේ කොල්ලෙක් මගේ කියලා අවසන් වශයෙන් කියන්න ගොඩක් දේවල් ඇති ස්තුති කරන්න ඇති මේ ගමන ගැන ඔයාට අවස්ථා තියෙනවා ඇත්තරම මුලින්ම ස්තුතියන් දෙන්න මම මගේ දෙමව්පිය දෙන්නට සෑහෙන දුක් විඳලා මම හැදුවා අපේ මල්ලි මගේ නංගි කෙනෙක් ඉන්නවා අපි තුන් දෙනාම සෑහෙන දුක් විඳිනවා අදන්න මුලින්ම ස්තුති දෙනවා එම දෙවලට ඒ වගේම මට උගන්න වූ ගුරුවරුන්ට අකුරක් කර කියා දුන්න ගුරුවරුන්ට එතනින් පස්සේ මම රස්සාවල් කරපු තැන්වල ඒ ප්‍රධානීන්ට ඒ වගේම නැදයෝ පිරිසක් ඉන්නවා හොඳ හොඳ දේවල් අපිට සමහර ඉන්නවා එහෙම කියා දුන්න නැදයන්ට ඒ වගේම මගේ හොඳට නරකට සැපට දුකට හිටපු යාළුවන්ට විශේෂයෙන්ම නුරාන් මල්ලිට මේ පෝස්ට් එක පළවෙනි පෝස්ට් එක හදලා දාපු නුරාන් මල්ලිට මේ අපි ඉන්න මේ භූමියේ හිමිකරු දිලාන් අයියාට ඒ වගේම මට වචනකින් හරි ගමන යන්න අත දුන්න හැම කෙනෙක්ටම මම ස්තුතියන්ත වෙනවා ඔය පිරිස තමයි මේ දැන් කවත් සහෝදර දෙමව්පියෝ සහෝදර සහෝදරියෝ යාළුවෝ නෑදෑයෝ එතකොට විශේෂයෙන් මතක් කරා මම රැකියාවන් ගණනාවක් කර රැකියාවන් කරපු තැන්වල හිටපු කට්ටිය එතකොට එතනින් තමයි පීවරෙන් පීවර ඉස්සරහට ඇවිල්ලා කට්ට කාලා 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 මෙතෙන්ට ඇවිල්ලා තියෙන අපි හැමෝම මෙහෙමයි ඉතින් ඒ ගමන හරි රහයි මම එහෙම කිව්වොත් හරි ගමන හරි රහයි කටුකයි රහයි ඒව දැන් මතක් කරන්න පුළුවන් මට මේ දේවල් වෙලා තියෙනවානේ නමුත් අද මම මේ තැන ඉන්නවානේ කියලා. ඉතින් අපි හැමෝටම ඒ වගේ කතන්දර තියෙනවා. මේ අපි කතා කරපු සුන්දර කතා බහ ඇත්තට මම කියන්න හරි මාසයි. මොකද අප්පච්චි අවුරුදු 15කට වැඩියෙන් තියාගෙන ඉන්නවා වාහනයක සීට් එකක්. මේ වගේ වාහනයක් මම කවදාද ගන්නවා කියලා පුතා කොහොම හරි ඒක ඉෂ්ට කරලා දෙනවා එහිනේ හැබෑ කරලා දෙනවා මොන ගේමක් හරි ගහලා. නමුත් මේක අපි පෙන්වන්නේ එක්තරා කතන්දරයක්වත් ලයිව් ස්ටෝරි එකක් ජීවිත කතාවක්වත් නෙවෙයි. ඔයාලගේ ජීවිතේටත් මේ වගේ දෙයක් ගන්න. මේ දෙයින් ඔයාලත් මොකක් හරි දෙයක් කරන්න දැනෙන දෙයක්. ඒක තමයි අපි බලාපොරොත්තු. ඒ වගේම අවසාන වශයෙන් මමත් මතක් කරනවා අපිට මේ වැඩසටහන කරන්න තැන ලබා දුන්නේ ඩිලාන් අයියා. ජීප් එකක් හදාගන්න තියෙනවා නම් පිළිමතලා පැත්තට එනවා නම් ජීප් ගැන දැනගන්න තියෙනවා නම් මෙතෙන් එන්න පුළුවන් අපි කියන අවිල්ල විස්තර දැනගන්න පුළුවන් එන තැනත් මම කියන්නම් පේරාදෙනිය ඉඳලා පිළිමතලා පැත්තට ඇවිල්ලා පිළිමතලාවේ ඇඹිල් මීගමට ඇවිල්ලා ඇහුවොත් ඕන කෙනෙක් දන්නවා ඉතින් මෙතෙන් එන්න පුළුවන් ඒකත් අවසාන වශයෙන් මතක් කරනවා ඔබ දෙපළට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා පොඩි වෙලාවක් හරි අපිත් එක්ක කතා කරන්න මේ රටේ තියෙන තත්ත්වය සහ කාර්යබහුල මොහොත ඒ වගේම අසේ අපිට එකතු වුණාට සහ මේ වගේ පණිවිඩයක් සමාජයට දෙන්න පියෙක් සහ පුතා වශයෙන් එකතු වෙච්ච එක ගැන හරිම ආඩම්බර වෙනවා සහ බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා එහෙනම් ආයිබෝන් ඔබ දෙපළටම බොහොම ස්තුතියි අපිත් සමග එකතු වුණාට අපි හැමදාම විශේෂ දේවල් ඔයාලට අරන් එන්නේ මේ වගේ ජීවිතේට දෙයක් ගන්න තමන්ගේ ජීවිතේ ඉස්සරහට අරන් යන්න හොඳ ගැම්මක් ගන්න කියන චේතනාවෙන් ඉතින් විශේෂ දෙයක් තියෙනවා නම් නිලමෙට කතා කරන්න අපි කැමති ඒ දේවල් මුළු ලෝකෙටම පෙන්වන්න. ඒ වගේම නිලම YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. පල්ලා තියෙන රතු පාට බටන් එක click කරන්න. එහෙනම් අපි ගින්නෙන්න හැමෝටම සුබ දවසක්.